සහෝදරයා සහෝදරය අදත් ඔබත් එක්ක විශේෂ මාතෘකාවක් අරගෙන තමයි මම ආවේ. ඉතින් මේ මාතෘකාව ගැන කියන්නට කලින් මම ඔබට කියන්නට ඕන විශේෂ දෙයක්. ඒ තමයි මේ කාලයේදී වැඩි කතාබහක් වන ජාතියක් සහ දේශයක් තුල තමයි මේ මාතෘකාව පදනම් වෙලා තියෙන්නේ. ඉතින් මේ මාතෘකාවෙන් පසුව පුදුමාකාර විදිහට ගල් මුල් ප්‍රහාර පවා එල්ල වෙන්නට පුළුවන් හැකියාවක් තියෙන්නට පුළුවන්. මම මේ කතා කරන දෙයින් විශේෂම මේ මාතෘකාව තුළ කතා කරන දේවල් පිළිබඳව ඒ වෙබ්සයිට් එහෙම නැත්නම් ලින්ක් මේ වීඩියෝ එකට පහතින් දක්වලා තියෙනවා. ඔබට ගිහිල්ලා ඒ පිළිබඳව හැකියාවක් තියෙනවා සොයා බලන්නට. මම කිව්වනේ ගල්මුල් ප්‍රහාර එන්නට පුළුවන් කියලා. ඒ නමුත් අපිට ඇත්ත කියන්නට ඕනේ. ඇත්ත කතා කරන්නට ඕනේ. මේක විශේෂයෙන්ම අනිත් ජාතින්ට රිදවන්නටත් එහෙම නැත්නම් අනිත් ආගම් වලට පහරක් එල්ල කරන්නටත් නම් නෙමෙයි මම මේ කතා කරන්නේ. ඒකට හේතුව නම් විශේෂයෙන්ම මේ මාතෘකාව වැදගත් වෙන්නේ අපේ ඉතිහාසයටත් ඒ වගේම මේ ඉදිරි කාලයේදී වෙන දේවල් පිළිබඳවත් අපි කතා කරන්නටයි. හරි, අපි මාතෘකාවට යමු. මොකද්ද මේ මාතෘකාව? මේ මාතෘකාව තමයි ලාංකිකයන් හා යුදෙව්වන් කියන්නේ අපේ ලේ ඥාතින්ද එහෙම නැත්නම් අපේ සහෝදරයන්ද? එහි තියෙන සම්බන්ධතාවය කුමක්ද? ලිඛිතව සහ එහෙම නැත්නම් ජීවමානව දැකිය හැකි දේවල් කියන එක. ඊටා මෑත කාලයේදී මහත් කතාබහකට ලක්වුණු මෙම කාරණය දැන් මනාව පැහැදිලිව දකින්නට පුළුවන් බව පේනවා. ඇත්තටම ලාංකිකයන් සහ යුදෙව්වන් සහෝදරයන්ද? ඔව්, ඇත්තෙම එයට බොහෝ සාක්ෂිත් ඒ වගේම බයිබලානුකූලව ලිඛිත සාක්ෂිත් අද අපිට දැකිය හැකියි. කවුද මේ යුදෙව්වා? ඒ කියන්නේ ඊශ්‍රායල් ගෝත්‍ර 12ක් ඉන්නවා. මේ ගෝත්‍ර 12න් එක් ගෝත්‍රයක් තමයි මේ යෙහුදා එහෙම නැත්නම් යුදෙව් කියන ගෝත්‍රය. මොවුන්ගේ අතීතයේ අවුරුදු 4000ක පටන් පැවති එන්නකි. අද බොහෝ අය හිතන්නේ ඊශ්‍රායල 1948න් පසුව නැවත බිහි වුණ නිසා යුදෙව්වන් නැවත හිට්ලර්ගෙන් තාඩන පීඩන වලින් පසුව පැමිණුණු නිසාත් ලෝකයේ මිනිසයන් හිතන්නේ මොවුන් ඊට ළඟදී ආ බවයි. මොවුන් එහෙම නැත්නම් සංක්‍රමණිකයන් බව බොහෝ අයගේ මතය. අපි ඇත්ත බලමු. අවුරුදු 3400කට කලින් ඉජිප්තුවේ මෙම ගෝත්‍ර 12ත් ඒ 12ට ඇතුළත්ව ඉන්න යුදෙව් කියන ගෝත්‍රයත් මොවුන්ව හඳුනනු ලබන්නේ මෙම ගෝත්‍ර 12ම ඊශ්‍රායල් කියන නාමයෙන්. ඉතින් බොහෝ අය හිතාගෙන ඉන්නවා මේ ඊශ්‍රායල් කියන්නේ යුදෙව්වෝ කියන එක. නැහැ. මෙතන තවත් ගෝත්‍ර 12ක් ඉන්නවා. ඒ තමයි ජාකෝබ්ගේ දරුවන් 12 දෙනා. මේ දරුවන් 12 දෙනාට මූලිකව කියන නම තමයි ඊශ්‍රායල් කියන නාමය. පෙරේරා වාසගම තියෙන පවුලේ කියමු දරුවෝ 3-4 දෙනෙක් හිටියා කියලා. අන්න ඒ ආකාරයට. ඉතින් දෙවියන් වහන්සේ මෙම ඊශ්‍රායල් ගෝත්‍ර 12ට පොරොන්දු වෙනවා මම දේශයක් දෙනවා කියන එක. ඒ දේශයේ නම තමයි ඊශ්‍රායලය කියන අදටත් තියෙන මේ දේශය. එතකොට මේ දේශය අවුරුදු 3500ක් පමණ පරණ වූ ඊශ්‍රායල් ජනතාව සහ යුදෙව්වෝ ජීවත් වුණු මේ දේශයයි. ඉතින් මේ පිළිබඳව ලිඛිත සහතික අපිට සහ සාක්ෂි තියෙනවා. මේ තමයි ඊශ්‍රායල්ට පැමිණීම. ජෝර්දාන් ගඟෙන් එගොඩ වෙලා මේ ඊශ්‍රායල් කියන දේශයට පැමිණීම ජොෂුවා පොතේ 3 සහ 4 වෙනි පරිච්ඡේදවල ලියලා තියෙනවා. ඒ තමයි ජොෂුවා පොත 4 වෙනි පරිච්ඡේදයේ 19 සිට 20 වෙනකොට අපිට බලන්න පුළුවන් මෙහි ලියා තිබෙන දේ. මේ අවුරුදු 3500කට කලින් ලියූ සාක්ෂියක්. අපට අද දකින්නට පුළුවන් යුදෙව්වරුන්ගේ එම පරම්පරාව තුළ ලිඛිත සහ ජීවමාන සාක්ෂි මේ ඊශ්‍රායලය තුළ. ඒ වගේම අවුරුදු 3000කට කලින් යුදෙව්වකු වූ දාවිත් රජගේ පාලන කාලය පටන් ගැනීමේ ඒ පිළිබඳව ලිඛිත සාක්ෂි අපිට දකින්නට පුළුවන්. ඒ තමයි 2 සැමුවෙල් 5:1 සිට දැකිය හැකි එහි ජීවමාන සාක්ෂි නම් අදටත් ජෙරුසලම තුළ දැකිය හැකි දාවිත්ගේ නගරයේ නටබුන් මේ වන විටත් දකින්නට පුළුවන්. අවුරුදු 3000ක් පමණ පරණ මෙම පළමු දේව මාලිගාව පිළිබඳව අපට බයිබලයෙන් දකින්නට පුළුවන් සාක්ෂි නම් එනම් එක රාජාවලිය පොතේ 6 පළවෙනි පදයේ මේ ආකාරයට ලියලා තියෙනවා. මෙන් පසු අපිට දකින්නට පුළුවන් විශේෂිත වන්නේ දෙවන දේව මාලිගාවයි. අවුරුදු 2500ක් පැරණි මෙම දේව මාලිගාව කිං හෙරෝද් එහෙම නැත්නම් හෙරෝද් රජ විසින් මෙය නැවත ප්‍රතිසංස්කරණය කරනු ලබනවා. ඒ තමයි ක්‍රිස්තු පූර්ව 20 සහ 19 වෙන සතවර්ෂ තුල. ඒ ලිඛිත සාක්ෂිය අපිට දකින්නට පුළුවන් යොහාන් දෙවන පරිච්ඡේදයේ 20 වෙනි පදය පිළිබඳව. ජීවමාන සාක්ෂි අදටත් දැකිය හැකි මෙම වෙස්ටර්න් වෝල් එක එහෙම
නැතිනම් මෙම තියෙනා පරණ දේව මාලිගාව තුල තියෙනා ඒ කොටු පවුර එහෙම නැත්නම් එහි ඇතුල් වෙන ස්ථාන මේ සෑම දෙයක්ම අවුරුදු 2045කට කලින් නිර්මාණය කරන ලද ගොඩනැගිලි. මේ වෙනකොට පොළොව තුල කිසිම ඉස්ලාම් ආගමක් තිබුණෙත් නැහැ. ඒ වගේම පලස්තීනයක් තිබුණෙත් නැහැ. ඒට හේතුව නම් ඉස්ලාම් ආගම දැනට පටන් අරගෙන අවුරුදු 1400ක් වැනි ඉතා කෙටි කාලයක් අඩු කාලයක් තමා මේ වන විට තිබෙන්නේ. හැබැයි ඊශ්‍රායලයත් එහෙම නැත්නම් යුදෙව්වන් එහෙම නැත්නම් ජුඩේසම් කියන මේ ආගම මෙය වර්ධනය වෙලා දැන්ට අවුරුදු 4000ක් පමණ කාලයක්. ඉතින් මම මේ දේ කිව්වයි කියලා ඔබ අහගෙන ඉන්න එක නෙමෙයි වැදගත්කම. ඔබත් ගිහිලා මේක ඉන්ටර්නෙට් එක හරහා මේ සෑම දෙයක්ම පරීක්ෂා කරලා බලන්න. මේක සත්‍යද නැද්ද කියන එක. ඉස්ලාම් ආගම කොච්චර කාලයක් පැරණිද? යුදෙව් ආගම කොච්චර කාලයක් පැරණිද? එහෙම නැත්නම් මේ යුදෙව්වෝ කොයි කාලක ඉඳන් එන්නන්ද කියන එක ඔබ පරීක්ෂා කරලා බලන්න. ඒ කියන්නේ ක්‍රිස්තියානි ආගම බිහි වී අවුරුදු 600කට පසුව තමා මෙම ඉස්ලාම් ආගම එහෙම නැත්නම් ප්‍රොෆට් මොහොමඩ් ගැන කතා කරන්නට පටන් ගන්නෙ. මෙම වෙනකොටත් යුදෙව්වෝ මෙම ඊශ්‍රායලයේ ජෙරුසලම තුල ජීවත් වුණා. අපි ඒ පිළිබඳව වෙනම වීඩියෝ එකක් කරමු. අපි බැලුවොත් අවුරුදු 2026කට කලින් යේෂුවා එහෙම නැත්නම් ජීසස් යේසුස් වහන්සේගේ උපත සිදු වුණා. ඔහු යුදෙව්වෙක්. ඔහුගේ පියා මව යුදෙව්වන් බවට අපට ලිඛිත සාක්ෂි වලින් දැකගත හැකි. තමා අලුත් ගිවිසුම කියන මේ පොත්වලින් බයිබලයේ තියෙන මතෙව් තුමාගේ පළවෙනි පරිච්ඡේදයේ 1 ඉඳන් 17 දක්වා ලූක් 2:21 ලූක් 2:39 මතෙව් 27:37 මේ සෑම දෙකකින්ම අපට ඔප්පු වෙනවා යේසුස් වහන්සේ එහෙම නැත්නම් යේෂුවා බොහෝ අය කියන්නේ ජීසස් කියලා. එතුමන් යුදෙව්වෙක් බවත් ඒ වගේම යුදෙව් දේවල් කරපු බවත් ඒ වගේම යුදෙව් සංස්කෘතිය තුළ ජීවත් වූ බවත් ජෙරුසලම ඒ කර්ණ කොටගෙන බොහෝ දේවල් සිදු වූ බවත් අපිට පැහැදිලිව ලියා තිබෙනවා. එහෙමනම් යුදෙව් කොහොමද අපේ නෑයෝ වෙන්නේ? අපි දැන් ඔබට කිව්වානේ යුදෙව්වන්ගේ ගෝත්‍ර 12ක් තියෙනවා කියලා. ඒ වගේම මේ ගෝත්‍ර 12ට අපිට උප්පත්ති පොතේ එහෙම නැත්නම් පළවෙනි පොත මේ බයිබලයේ තියෙන පළවෙනි පොතේම අපිට පෙන්වුම් කරනවා ඔවුන්ට මේ දජ 12ක් තිබුණා. ඒ කියන්නේ මේ කොඩි 12ක් තිබුණා කියන එක මේ ගෝත්‍ර 12 මේ දරුවෝ 12 දෙනාට. අපිට මේ දජ පිළිබඳව ලිඛිත සාක්ෂිය පෙන්වුම් කරනවා අවුරුදු 3000කට කලින් ලියවුණු එම ගණන් කතාව කියන පොත තුල. ඒ තමයි ගණන් කතාව දෙවන පරිච්ඡේදයේ දෙවන කොටස තුල අපිට පෙන්වුම් කරනු ලබනවා. එසේනම් යුදෙව්වන්ගේ ගෝත්‍රයේ දජ කුමක්ද? අවුරුදු 3500කට කලින් ලියූ පොතක් වූ උප්පත්ති පොතේ 49 වෙන පරිච්ඡේදයේ 9 වන පදයේ යාකොබ් එහෙම නැත්නම් මේ යුදෙව්වන්ගේ පියා වූ යාකොබ් විසින් එම ගෝත්‍රයට ලාංඡනයක් ලබා දෙනවා. මේ සෑම ගෝත්‍රයට එක එක ලාංඡනය ලබා දෙනවා. හැබැයි යුදෙව්වන්ට දෙන ලාංඡනය තමයි මේ සිංහයා කියන නාමය සහ අර්ථය. ඒ වගේම ඒ නිසාම තමයි මොකද දේව මාලිගාව මෙම යුදෙව්වෝ තමයි බලා කියා ගත්තේ. විතරක් නෙමෙයි දෙවියන් වහන්සේට පුද පූජා සෑම දෙයක්ම ඔප්පු කරේ මේ යුදෙව්වෝ කියන මේ ගෝත්‍රය තමා. ඉතින් ඒ නිසා ඔවුන්ව පිළිඹිඹු වෙන්නට තමා මේ දේව මාලිගාව තුල සිංහෙකු සහිත බැනර් එකක් එහෙම නැත්නම් කොඩි දෙකක් දෙවියන් වහන්සේගේ කරඬුව ඉදිරිපිට තිබුණා කියලා කියන්නේ. ඒ පිළිබඳව අපිට පෙන්වුම් කරනවා එක රාජාවලිය 7:29 වන පදයේ. අවුරුදු 2000කට කලින් රෝමවරුන් විසින් ඊශ්‍රායලය සහ ජෙරුසලම කියන මේ දේශය අල්ලගත්තා. පහුකාලිනව මෙම අල්ලා ගැනීමත් සමගම ඊශ්‍රායලයේ හිටපු බොහෝ යුදෙව්වරු පලා යනවා ලෝකේ නන් දෙසට. ඒ වගේම සමූල ඝාතනය කරනවා මේ රෝමවරුන් විසින් අහිංසක යුදෙව්වන්ව පුදුමාකාර විදිහට. ඒ වෙනකොට ඇත්තටම කියනවා නම් කිසිම මුස්ලිම් ආගමක් සහ කිසිම පලස්තීනයක් කියන දේශයක් පොළොව තුල තිබුණේ නැහැ. එතකොට බැලුවොත් රෝම විසරණය එහෙම නැත්නම් රෝමවරුන්ගේ පාලන අධිකාරිය මේ නන් දෙසින් පිහිටවීම පිළිබඳව 70 AD සහ 135 AD යන කාලය තුල ඔවුන් විසිර යනවා යුරෝපයට මේ යුදෙව්වෝ. ඒ වගේම උතුරු අප්‍රිකාවට යුදෙව්වෝ යනවා. ඒ වගේම ආසියාවටත් යුදෙව්වෝ යනවා. මොකද මේ ඊශ්‍රායල් දේශය රෝමානු ආණ්ඩු පාලනයකට යටත් වුණ නිසා. ඒතර මතක තියාගන්න මේ අවුරුදු 2000කට කලින් සිදුවුණු සිදුවීමක්. ඒ කාලේ යුදෙව්වෝ පලා ගිහිල්ලා එක එක දේශයන් වල ජීවත් වෙනකොට ඔවුන් ආවාහ විවාහ වෙනවා. තම ඒ දේශයේ ඉන්නා අය සමග විවිධ ජාතීන් භාෂාවන්. ඒ වගේම ඔබ අමතක කරන්න එපා. මේ විසිර ගියා කියලා
ඊශ්‍රායලයේ ජුදෙවෝ ජීවත් වුණා. අපිට මේ පිළිබඳව මේ පරණ වීඩියෝ පටිසහ එහෙම නැත්නම් ඡායාරූපවලුත් අපිට දකින්න පුළුවන්. ඒ කියන්නේ පලස්තීනය කියන මේ මෑතකදී නිර්මාණය වූ ඒ රටටත් කලින් ඊටත් කලින් බ්‍රිතාන්‍යයන් පාලනය කරපු ඒ කාලෙදී යුදෙවෝ ඉතාමත් සෑහෙන ප්‍රමාණයක් ඊශ්‍රායලය තුළ ජීවත් වුණා. අපි ඊළඟ වීඩියෝ එකේ ඔබට පෙන්වන්නම් කොහෙන්ද මේ පලස්තීනය කියන එක හැදුනේ, කවුද මේ පලස්තීනයේ ජීවත් වෙන මේ පලස්තීන වරුන් කියන කොට්ටාශය. ඒකට බයිබලයට තුල සාක්ෂි තියනවද එහෙම නැත්නම් ජීවමාන සාක්ෂි තියනවද කියන එක. ඒ පිළිබඳව ඔබට ඊළඟ වීඩියෝ එකෙන් පෙන්වන්න. අපිට විසිර ගිය අය පිළිබඳව අපිට බයිබලයේ අපිට පෙන්눔 කරන කොහෙද මොවුන් සිටින්නේ කියන එක. ඒකන යසායා 11:11 කියනවා මොවුන් එක්තරා දූපත්වල ඉන්නවා. ඒ වගේම නන් දෙසින් එක එක දේශයන් වල එක එක ස්ථානවල ඉන්නවා කියන එක මේ පදපේලියෙන් අපිට දකින්නට පුළුවන්. ඒ වගේම බැලුවොත් එහෙම මෙහිදී පෙන්වනවනේ දූපතක් කියන එක. දූපත්වල ඉන්නවා කියන එක. ඒ වගේම ලංකාව කියන්නේ එක්තරා දූපතක්. ඒ වගේම අන්තිම කාලේදී මොවුන්ව ජෙරුසලමට නැවත දෙවියන් වහන්සේ ගේනවා කියන එකත් අපිට පෙන්눔 කරනවා. අදටත් ඔබ බැලුවොත් එහෙම ඊශ්‍රායලයේ ජෙරුසලමේ මේ දජය බැලුවොත් එහෙම මේ තාරකාවක් සහිත තියෙන නිල් පටි දෙකක් තියෙන සුදු කොඩියක් නෙමෙයි. ඇත්තම බැලුවොත් එහෙම එහි සඳහන් වෙලා ඉන්නේ සිංහයෙකුගේ තියෙනා රූපයක් සහිත දජයක්. ඒක තමයි මේ ජෙරුසලම් දජය විදිහට අපිට හඳුන්වා ගත හැක්කේ. ඒ පිළිබඳව අපිට බලන්නට පුළුවන් මේ කැටයම් වලත් ඒ වගේම ඒ අවුරුදු 2000කට කලින් තිබූ දේව මාලිගාවේ ඒ දොරටු තුල තියෙනා ඒ කැටයම් පිළිබඳවත් මනාව පෙන්눔 කරනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි මෙම විසිර ගිය සිංහ පවුලට අපේ ලංකාවේද දජය ඇතුළත් වෙනවා. අපගේ රටේ සිංහයෝ සිටියාද නැද්ද කියන එක ස්ථීරව කියන්න බැරි වුණත් ඉතින් යුදෙවරු තම විසිර ගිය තමන්ගෙන් ඒ කාලයේදී වෙන් වෙලා ගිය ඒ සහෝදරයෝ ඉන්නේ කොතනද කියන එක අදටත් මේ දජ වලින් සිංහ දජයෙන් තමා ඔවුන් හොයාගන්නේ. ඔබ හිතයි මොන විකාරයක්ද මේ කියන එක. අපි බලමු ඉදිරියටත්. ඒ වගේම ඉරානය බැලුවොත් එහෙම ඒ කාලේ කතා කරේ පර්සියාව කියන එක. අවුරුදු 2500කට කලින් එස්ත නැමැති යුදෙව් රැජිනක් විවාහ වී සිටියා අහසරස් නැමැති පර්සියානු රජෙක් සමග. අදටත් ඇයගේ සොහොන පවා අපිට දකින්නට පුළුවන් ඉරානයේ තියෙනවා. ඒ වෙනකොට ඉරානයේ හිටියේ මහත් යුදෙව් ප්‍රමාණයක්. ඒ වගේම මේ ජනතාව පුදුමාකාර විදිහට ඉරානයේ ජීවත් වුණා. එයට හේතුව නම් නෙබුකෂ්නේර් කියන මේ පර්සියානු රජෙක් පවා බලහත්කාරයෙන් යුදෙව්වන්ව අරගෙන එනවා මේ පර්ෂියාවට එම නැත්තම් නවතම වූ ඉරානයට. ඔබ මෙහිදී එස්තර්ගේ පොත කියවුවොත් එහෙම ඔබට හොඳාකාරව දැකිය හැකියි. මොකද්ද මේ විස්තරය පිළිබඳව? ඒ විතරක් නෙමෙයි ඔබට ඉන්ටර්නෙට් එකේ ගිහිල්ලා ඔබට මනාව ඒ පිළිබඳව අධ්‍යයනය කළ හැකියි. ඒ වගේම අපිට බලන්නට පුළුවන් ඒ කාලෙම ඒ එස්තර්ගේ අවුරුදු 2500ක කාලයක් වගේම අපිට අවුරුදු 2500කට ඉතිහාසයක් තියෙනවා මේ ආර්යයන්ගේ පැමිණීම. මේ විජය රජු සහ 700කට ප්‍රමාණයක් වූ කර්මාන්තයන් පිළිබඳව අවබෝධයක් ඇති ප්‍රඥාවන්ත මිනිසයන් ආවා කියන එක අපිට පැහැදිලි වෙනවා අපේ ඉතිහාසයේ. ඒකට මේ විජය රජු පැමිණෙන්නේ කොහෙන්ද? ඒ ඉන්දියාවේ තිබුණා වූ සිංහපුරය කියන දේශයෙන් තුලයි. ඒකට හේතුව ආර්යයන් ඇවිල්ලා පැමිණිලා ඉන්දියාවේ එක්තරා ප්‍රදේශයක රාජ්‍යයක් පිහිටුවනවා. එතකොට මේ රාජ්‍ය තුල ඒක තමයි සිංහපුරය කියන්නේ. එතකොට මේ ස්ථානයේ ඉඳන් තමයි මෙම ආර්යයන් එහෙම නැත්නම් මේ විජය රජු ඇවිල්ලා ඒ වගේම මේ 700ට ආසන්න බලෑනියක් ගෙනාවා කියන්නේ. ඉතින් සිංහපුරයේ අද වෙනකොටත් අපිට දකින්නට හැකියාවක් නැහැ. ඒ වෙනුවට අපිට දකින්නට පුළුවන් එකම දේ ගුජරාත් කියන මේ ප්‍රදේශයයි. ආර්යයන් කියන්නේ මේ ඉරාන භාෂාවෙන් පර්සියන් භාෂාවෙන් කියන්නේ නොබෙල් එහෙම නැත්නම් හොනරබල් කියලා. ඒ කියන්නේ අංක කමෙන් යුක්තයි කියන එක. ඒ වගේම හීබ්‍රු භාෂාවෙන් මේ සිංහයාට කියන නම තමයි ආර්යේ කියලා. ආර්යේ. ඒක නිදසුණක් බලන්නට පුළුවන්. මේ ඉරානේ බැලුවොත් එහෙම පරණ දජේ අපිට හරිම දජේ බැලුවොත් එහෙම මේ ඉතිහාසයේ පටන් එන්නව දජේ ඒ ඉන්න සලකුණ තමා සිංහේ කඩුවක් අරගෙන ඉන්නව ඒ දජේ සහ ඒ සලකුණයි. නමුත් මෑත කාලයේදී ඉරාන රෙජිමිය විසින් මේ දජේ තිබුණා මේ සලකුණ ඉවත් කරනු ලබනවා. ඒ විතරක් නෙමෙයි අතට බැලුවොත් එහෙම ඉරානයේ මේ ජනතාව ඇයි ඊශ්‍රායලට මහත්සේ උදව් කරන්නේ මේ යුද්ධය පවා ඉවර කරන්න? මොකද මේකේ ඉන්නා බොහෝ දෙනෙක්ට තියෙන්නේ මේ යුදෙව් ලේ නිසා. දැන් ඔබට තරමක් පැහැදිලි වෙයි යුදෙව්වා සිංහයා එහෙම නැත්නම් මොකද මේ පර්සියානු සිංහයා සහ ලාංකික සිංහයාගේ සම්බන්ධතාවය කියන එක.
යුදෙව්වෝ එහෙම නැත්නම් මේ ආර්යයන් සමග ආවාව් කියන මේ යුදෙව්වෝ ලංකාවට ආවහම ඔවුන් සිටපු ස්ථානයක් තියෙනවා. ඒ කාලේ යුදෙව්වන්ට කිව්වේ යුදෙව්වෝ කියන එක නෙමෙයි හේබ්‍රෙව්වෙක්. එහෙම නැත්නම් හීබ්‍රු ජාතිකයෙක් කියන එක තමයි ඔවුන්ව නාමිකව හඳුන්වනු ලැබුවේ. හැබැයි ඔවුන් ලංකාවට ආවට පස්සේ ඔවුන් හිටපු ප්‍රදේශය අපිට ඒ නාමය අදට දකින්නට පුළුවන්. ඒ තමයි මේ හබරන හේබ්‍රෙව් එහෙම නැත්නම් හීබ්‍රු කියන එකට හබරන කියන තමයි මේ නම පැට බැඳිලා තියෙන අදහස දක්වන්නේ. ඒ වගේම ලංකාවේ මේ තියෙන හබරනමේ කියන නාමයට සමාන නමක් තියෙනවා ඊශ්‍රායල් වල. ඒ තමයි හේබ්‍රෝන්. හේබ්‍රෝන් කියන්නේ එදා යුදෙව් ජනාවාස සහ මුල් පදිංචිකරුවන් හිටපු ස්ථානය. මෙම හේබ්‍රෙව්වන් හබරන පදිංචි වීම නිසා ඒ විතරක් නෙමේ මෙම සීගිරිය නිර්මාණය කරන විට ඔවුන්ගේ දායකත්වයක් ලැබුණා කියලා බොහෝ දෙනෙක් කියන මතයක්. ඒ පමණක් නෙමේ ඔවුන්ගේ ඒ සිංහ පවුලේ ඒ රූපයක් සීගිරිය මත නිර්මාණය කරන්නට ඔවුන්ගෙන් ඒ ගෘහ නිර්මාණ ශිල්පය ඔවුන් පෙන්වා දුන් බව බොහෝ දෙනා කියනවා. මොකද මේ හබරන සහ සීගිරිය කියන්නේ ඉතාමත් ළඟ ප්‍රදේශයක්. අපට මේ මැප් එකෙන් බලන්නට පුළුවන්. දැන් අපි මේ කතා කරේ අවුරුදු 2500ක ඉතිහාසයක්නේ. මේටත් වඩා ඉතිහාසයක් අපිට ඊශ්‍රායලය සහ ශ්‍රී ලංකාව එහෙම නැත්නම් මේ ශ්‍රී ලාංකිකයන් තුල තියෙනවද? ඔව්, ඒ පිළිබඳව අපිට මනාව පැහැදිලිව සාක්ෂි සහ ඒ සෑම දෙයක්ම තියෙනවා. ඒ තමයි 2013 හයිෆා කියන නගරයේ ඊශ්‍රායලයේ පුරා විද්‍යාඥයන් විසින් කැණීමක් කරනකොට ඔවුන්ට හම්බ වෙනවා මේ මැටි බඳුනක් හමු වෙනවා. මෙහිදී කට ඉතාමත් සුරක්ෂිතව මුද්‍රා කර තිබුණේ. මේ අවුරුදු 3000කට වඩා පැරණි මැටි බඳුනක් බවට ඔවුන්ට තහවුරු වෙනවා. ඉතා සූක්ෂමව මෙම මැටි බඳුන විවෘත කළයින් පසු ඔවුන්ට හම්බ වෙනවා මෙම කුරුඳු දඬු අසුරා තිබෙන බව ඒ ඇතුළත. විද්‍යාඥයන් මගින් පරීක්ෂණය කිරීමේදී ඔවුන්ට විද්‍යාත්මකව තහවුරු වෙනවා DNA එක සමග මෙය සිලෝන් සිනමන් එහෙමත් නැතිනම් ශ්‍රී ලාංකික සිනමන් බවට. ඒ අයි ලෝකේ කුරුඳු වර්ග දෙකක් තමා තියෙන්නේ. ඒ තමා කැෂියා කුරුඳු සහ සිලෝන් කුරුඳු කියන එක. කැෂියා කුරුඳු තිත්තයි ඒ වගේම සුවඳ නැහැ, තද ඝනකමයි. ඒ වගේම සිලෝන් කුරුඳු ශ්‍රී ලාංකික කුරුඳු ඉතා සුවඳයි, ඒ වගේම පැණි රසයි, එය ඉතා මෘදු ගතිය තියෙනවා. හරි, ඔබ දැන් මගෙන් අහයි මේ පිළිබඳව එහෙනම් සාක්ෂි තියනවාද කියන එක. ඔව්, මේ මැටි බඳුන හම්බුණා වගේ අපිට සාක්ෂි දකින්නට පුළුවන්. ඔබ අහලා ඇති තාර්ෂිස් දූපත පිළිබඳව. මේ තාර්ෂිස් දූපත පිළිබඳව අවුරුදු 3000කට කලින් කතා කරනවා මේ බයිබලය තුල. බැලුවොත් එහෙම නික්ම යාම 30:22 සිට 25 දක්වා අපි දකිනවා දෙවියන් වහන්සේ කියනවා සුවඳ ඇති කුරුඳු ගේන්න කියා. මේ anointing oil එකක් සාදන්නට මෝසෙස්ට අණ දෙනවා සුවඳ තියෙන හොඳ කුරුඳු අරගෙන එන්න කියලා. ඒ වගේම එක රාජාවලියේ 10:22ත් අපිට පෙන්වනවා තාර්ෂිස් නැව් මේ සලබොන් රජුට තිබුණු බවත්. එම නැව් මෙම තාර්ෂිස් වලට යන්නටම අවුරුදු 3ක් ගත වෙන බවත් අපිට පෙන්වනවා. ඇයි අවුරුදු 3ක් ගත වෙන්නේ? මොකද අවුරුදු 3කට පසුව තමයි මේ තාර්ෂිස් නැවක් ඊශ්‍රායල් වෙත එන්නේ. ඒ තරම් ගමන ඉතා දුෂ්කර නිසා. එතකොට මේ තාර්ෂිස් නැව ඇතුලේ ගේන්නේ මොනවද? ඊශ්‍රායල්ට ඇද්දල, මොනරු පිහාටු, වඳුරන් සහ රන් රිදී කියන දේ තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. අපේ මේ ශ්‍රී ලංකාව තුල මේ සියලු දේම අන්තර්ගත වෙලා තියෙනවා. කලින්ව මේ යුදෙව්වෝ බොහෝ දෙනෙක් ඇවිල්ලා මේ පිළිබඳව සොයා බලනවා ඇත්තටම ලංකාව කියන්නේ මේ තාර්ෂිස් කියන ස්ථානයේද කියන එක. ඔවුන්ට හමු වෙනවා මේ තාර්ෂිස් කියන්නේ ඒ කාලේ හඳුන්වනු ලැබුණා වූ මේ ගාල්ල ප්‍රදේශයට තමයි. මෙහිදී තමයි නැව් ආවා කියන්නේ. ඒ විතරක් නෙමෙයි. ඔබ බැලුවොත් එimhe මේ තියෙන ડોකියුමන්ට් වල මම ලින්ක් එක දාලා තියෙනවා කියනවානේ. දැන් මම මේ කියන වචනේ පමණක් විශ්වාස කරන්නට එපා. මේ පිළිබඳව ඔබ හොයලා බලන්න. මේ තියෙන ડોකියුමන්ට්ස් ඔබ කියලා බලන්න. ඒ වගේම මේ විද්‍යාඥයෝ ලංකාවටත් ඇවිල්ලා ඒ වගේම ඕන් හොයා බලලා ඒ සනාථ කරපු දේ පිළිබඳවත් ඔබ බලන්න. හැබැයි ලංකාවේ සමහර වෙලාවට පිළිගන්නට මේක හේතුවක් නැති වෙන්නට පුළුවන්. ඒකට හේතුව බොහෝ වෙලාවට අපේ ශ්‍රී ලාංකිකයෝ යුදෙව්වෝ පිළිබඳව හොඳ අදහසක් නෙමෙයි තියෙන්නේ. ඒකට හේතුව බොහෝ වෙලාවට ඔවුන් හිතන දෙයක් තමයි මුස්ලිම් සහෝදරයන්ට මේ පිළිබඳව අපි විවෘතව කතා කරොත් ඔවුන්ට හිත රිදෙයි කියලා. මේක හිත රිදව ගන්න අවස්ථාවක් නෙමෙයි. හැබැයි අපි ඇත්ත කතා කළ යුතුයි. ඒ වගේම බයිබලයේ පෙන්නනවා එසකියල් 27:12 වෙනි පදෙත් අපිට මේ තාර්ෂිස් පිළිබඳව පෙන්눔 කරනවා. ඔබට බලන්න පුළුවන් ජෝනා කියලා ප්‍රොපේතවරයෙක් හිටියා. ඒ වගේම මත්සේක් ජෝනාව ගිල්ලා කියන මේ ප්‍රොපේතවරයාගේ කතාව අති ප්‍රසිද්ධයි. ඒ වගේම මේ ජෝනත් යන්නට ගියේ මේ තාර්ෂිස් කියන දේශයට. ජෝනා 1:3 දී අපිට මේ පිළිබඳව දකින්නට පුළුවන්. ඊශ්‍රායලයේ කිං සොලමන්
සොලමන් රජු සහ ශ්‍රී ලංකාව අතර ඉතා තද සම්බන්ධතාවක් තිබුණු බවට මෙයින් සඳහන් වෙනවා. ඇයි ඒ කාලේ කිං සොලමන් රජුට බොහෝ සෙයින් නන් දෙසින් ලෝකයේ සියලු දෙනෙක්ම ඇවිල්ලා ඔහුගෙන් ඒ ප්‍රඥාව පිළිබඳ ඔහුගෙන් ප්‍රශ්න විචාරන්නට ආවා කියන එක අපිට බයිබලයේ පැහැදිලිව මෙහිදී පෙන්වුම් කරනවා. ඒ වගේම යුදෙව්වට කියන නම තමා එකම දේ. ඒ තමා Lion of Judah. ඒ කියන්නේ යුදාගේ සිංහයා. අපිට බැලුවොත් එහෙම එලිදරව් 5 සිට 6 දක්වා අපිට මේක කියවන්නට පුළුවන්. ඒ වගේම අපේ සිංහල ජනතාවටත් කියන නාමයක් තියෙනවා. ඒ තමා එම නාමයේ තේරුම සිංහෙල කියන යනු නාමය. ඒ කියන්නේ හෙලේ ඉන්න සිංහයන්. ඒ කියන්නේ දූපතේ ඉන්න සිංහයන් කියන එක. එහෙම නැතිනම් කියනවා සිංහල කියන එකේ තේරුම සිංහලේ කියන එක. ඒ කියන්නේ lions blood. සිංහලේ කියන එක. බොහෝ වෙලාවට යුදෙව්වන්ගේ නැතිවුණු පරම්පරාව නැතිවුණු සහෝදර සහෝදරයන්ව හොයන්නේ මේ බ්ලඩ් ලයින් එක. ඒවා නැත්තම් ඔවුන්ගේ තියෙනා ඒ රුධිර සම්බන්ධතාව කාරණ කොටගෙන. ඉතින් ඒක නිසා තමයි බොහෝ වෙලාවට යුදෙව්වන්ගෙන් කියන්නේ අම්මා යුදෙව්වෙක් නම් ඒ දරුවත් යුදෙව්වෙක් කියන එක. මෙහිදී සිංහ බාහුගේ කතාවත් මේකට ඇතුළත් වුණා කියලා කතාවකට අපි කියනවා. නමුත් සිංහල කියන සිංහලේ කියන්නේ ඇත්තටම සිංහයන්ගේ රුධිරය කියන නාමයයි. දැන් ඔබට මතක ඇති මම මුලින්ම කිව්වා දෙවියන් වහන්සේ කියනවා මම විසිර ගියා වූ මේ යුදෙව්වන් තියලා තියෙන ස්ථානේ ඒ තමයි දූපත්වල කියන එක. ඒ වගේම ලංකාවේ ඉන්න දමිළ ජනතාවද ඔවුන් එසේ මෙසේ අය නන් නොවේ. විශේෂයෙන්ම යාපනයේ දමිළ ජනතාව ඔවුන්ගේ යුදෙව් මුල් තිබෙන බව කේරළයේ සඳහන් වෙනවා. මොකද ඒකට හේතුව මෙම යුදෙවෝ කේරළයට පැමුණා කියන එක අපිට පැහැදිලි සාක්ෂි අදටත් සිනගෝග සහ ඒ ගම්බිම් පවා තියෙනවා. ඉතින් එදා කේරළය පිළිබඳව බැලුවොත් එහෙම අපිට ලොකු සම්බන්ධතාවයක් තියෙනවා. ඒ තමයි පෘතුගීසි ලන්දේසි සහ බ්‍රිතාන්‍යයන් ලංකාවට පැමිණීමේදී ඔවුන් පළමුවෙන්ම යන්නේ මේ නැව ඉන්දියාවේ කේරළයේ නවත්තලා තියලා එතනින් පසුව තමයි ලංකාවට එන්නේ. ඉතින් ඒ අතරතුරේදී කේරළයේදී ඒ හිටපු සෙනග බොහෝමයක් ලංකාවට ඇවිල්ලා තියෙනවා. ඒතර එතනදී ඇතුළත් වෙලා තියෙනවා ඒ හිටපු යෙමනයිට්ස් යුදෙව්වෝ. ඒ කියන්නේ යෙමනයෙන් පැමිණලා හිටපු ඒ යුදෙව්වොත් ඇවිල්ලා තියෙනවා කියන එක තමයි අපිට පැහැදිලි වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ යෙමන් යුදෙව්වෝ ලංකාවට ආවා කියන එක පිළිබඳව අපිට විශේෂ වාර්තාවක් දෙනවා මේ නෙහෙමායා ගෝඩන් කියන. නෙහෙමායා ගෝඩන් කියන්නේ ලෝකේ ඉන්න ඉතා සුප්‍රසිද්ධ පුස්කොළ පිළිබඳව ඉතා මනා දැනුමක් ඇති අයෙක් සහ මේ තෝරා එක පිළිබඳව ඉතාමත් මනා දැනුමක් ඇති ඉතා විශිෂ්ට පුද්ගලයෙක්. ඉතින් මේ නෙහෙමායා ගෝඩන්ගේ මේ කතාව ඇහුවාම ඔබත් පුදුම වේවි. මම මෙහි ලින්ක් එක පහළ දක්වලා ඇති. එදා යුදෙව්වන් පාගමනින් ලංකාවට මේ වෙළඳ ද්‍රව්‍ය රැගෙන යන්නට ආපු අවස්ථාවේදී ඒතර මදුරාසියේ සහ කේරළයේ වැනි ප්‍රදේශවල පැවතී සිට එහිදී විවාහ වී ඔවුන් ලංකාවට පැමිණ ඇති බව තමා සඳහන් වෙන්නේ. ඒ පවසනවා ඒ නිසා අදටත් යාපනයේ ජනතාව බොහෝ වෙලාවට අපි දකින්නට පුළුවන් කහ පැහැති සමක් ඇති අය. එහෙම නැත්නම් ඔවුන්ගේ වර්ණය පවා සමහරට වෙනස්. ඒ වගේම ඔවුන් වෙනම කොට්ටාශයක් විදිහට ඔවුන් හඳුන්වන්නේ අනිත් දමිළ අයට වඩා. වගේම යේසුස් වහන්සේගේ යේෂුවා එහෙම නැත්නම් බොහෝ අය කියන විදිහට ජීසස් එතුමන්ගේ අන්තිම ගෝලයා වූ තෝමස් ලංකාවට පැමිණි බවට ඉන්දියාවේ සඳහන් කරනවා. ඔහු ඇවිල්ලා තියෙන මේ පර්සියානු වෙලෙන්දන් සමග බව අපිට පැහැදිලි කරලා තියෙනවා. පිළිබඳව ඔබට බලන්න පුළුවන් ඒ සාක්ෂි සහ ඒ පිළිබඳව විස්තර. ඒ වගේම ඒට සාක්ෂියක් විදිහට 1912 දී අනුරාධපුරයෙන් හමු වෙනවා මේ කුරුසයක්. ඒ කුරුසය 5 සහ 6 වෙනි සියවසට අයත් බව පැහැදිලි වෙනවා. නැවත මදුරාසියට ගියයින් පසු ඔහු මරණු ලබනවා. ඉතින් අදටත් ඒ පිළිබඳව මදුරාසියේ එතුමන්ව මරණු ලබන ස්ථානය සහ ඒ පිළිබඳ සාක්ෂි සපයනවා. එපමණක් නොවේ 1492 දී ස්පාඤ්ඤය විසින් යුදෙව්වන්ව මහත්සේ තාඩන පීඩනයක් ලක් කරනු ලබනවා. යුදෙව්වන්ව මහත්සේ ඝාතනය කරනවා. ඒ විතරක් නෙමෙයි යුදෙව්වන්ව අරන් ගෙනහිල්ලා ඔවුන්ව නැව් පැදවීමටත් වහලුන් වගේ වැඩ කිරීමටත් යොදා ගන්නවා. ඒ අතරේ සිටියා වූ පෘතුගීසි සහ ලන්දේසි යන මොවුනුත් අපේ රට පාලනය කරා කාලයක්. මොවුන්ගෙනුත් අපේ රට කාලෙන් කාලෙට ග්‍රහණය වෙන්නට වුණා. ඒ විතරක් නෙමේ ඔවුන්ගේ පාලනයට පවා නතු වුණා. ඉතින් මේ වහල් සේවයට ආවා වූ යුදෙව්වන් මෙම වෙරළබඩ තීරේ ජීවත් වුණා කියන එක අපිට සාධක පෙන්වනවා. මෙහිදී ඔවුන්ගේ ආගම වෙනස් වීමත් ඒ වගේම සිංහල කාන්තාවන් සමග විවාහ වී මෙම වෙරළබඩ තීරයේ මහනුවර සහ මහනුවර වැනි ප්‍රදේශයන් වල
පැතිර තිබුණු බව කියනු ලබනවා. මෙහිදී බොහෝ අයව හඳුන්වන්නේ බර්ගර් කියන නාමයෙන්. සිංහල සහ බ්‍රිතාන්‍ය පෘතුගීසි ස්පාඤ්ඤ ලන්දේසි විවාහ තුලින් එන්නන් බව පැහැදිලිව මොවුන්ගේ DNA පරීක්ෂා කර බැලීමේදී එය ඉතාමත් යුදෙව් ජාන මොවුන් තුළ තියෙන බවට ඉහළ ප්‍රතිශතයක් ඇති බවට පෙන්වුම් කරනවා. ආමෙන් අතරේ ඩි ෆොන්සේකා, ඩි අල්විස්, වැන් ඩෝට්, ඩයස් සිල්වා කොස්තා, පින්ටු එහෙම නැත්නම් අල්මේදා යන මෙම වාසගම් තුලින් ඔවුන් ප්‍රසිද්ධ වී තිබෙන්නේ මොවුන්ට කියනවා ෂෙපරාදි එහෙම නැත්නම් සෙෆාදික් යුදෙව්වන් කියන එක. සමහර මෙම නාමයන් සිංහල අයට ලබා දෙනවා given name එකක්. එහෙම නැත්නම් ඔවුන්ට නාමයක් විදිහට වාසගමක් විදිහට දෙන අවස්ථාවනුත් අපිට දැකිය හැකියි. විතරක් නෙමේ 12 වන සියවසේදී බෙන්යමින් ටුඩේලා ගවේෂකයා ලංකාවට පැමිණීමේදී ඔහු සඳහන් කර තිබෙන්නේ ශ්‍රී ලංකාවේ ඒ වන විට 3000කටත් වඩා පමණ යුදෙව්වන් ජීවත් වූ බවයි. ඒ වගේම කොල්ලුපිටියේ මෙම යුදෙව් සිනගෝගයක් තිබුණු බවටත් වාර්තා වෙනවා. රොටුන්ඩා සිනගෝගයේ නමින් පැහැදිලි කරලා තිබුණා. පසු කාලිනව එය බ්‍රිතාන්‍යයන් විසින් තමන්ගේ එම කාර්යයන් කර ගැනීමට රජයේ කාර්යාලයක් බවට පත් කරනු ලබනවා. එවාගෙම මේ ඉදිකිරීම් ශාස්ත්‍රය පිළිබඳව ඊශ්‍රායල සහ ශ්‍රී ලංකාව අතර මනා සම්බන්ධතාවයක් තිබූ බවට අපේ පැහැදිලිව ඒක ජීවමාන සාක්ෂි දකින්නට පුළුවන්. ඒ තමයි ශ්‍රී ලංකාවේ තියෙනා සීගිරිය මේ ගලක් මත නිර්මාණය කරවා වූ රජවාසලක් පිළිබඳව මේ තිබුණේ එක්තරා කැලයක් මැද. ඒ වගේම තමා ඔබ ඊශ්‍රායලට ගියොත් එහෙම ඊශ්‍රායලයේ දකින්නට පුළුවන් මේ මසාදා කියන ඒ ස්ථානයේ තියෙනා විශාල ගලක්. එහෙම නැත්නම් විශාල ගල් කුට්ටියක් මත ඉහළ සැදුවා වූ මේ හෙරෝත් රජුගේ රජමාලිගාව පිළිබඳව. මේ දෙකම නිර්මාණය සහ එහි තිබුණා වූ ඒ අංගයන් ඉතාමත් සමීපව සහ එක සමාන බව බොහෝ දෙනා පවසනවා. පහුගිය කාලෙදි බැලුවොත් එම මේ සිංහලයන් එහෙම නැත්නම් මේ බර්ගර් එහෙම නැත්නම් මේ දමිලයන් පිළිබඳව පුදුමාකාරව හදවතට උන්ට ආශාවක් දැනෙනවා මේ ඊශ්‍රායලයේ පිළිබඳව. මොකද කියනවා නම් මේ යුදෙව්වන්ගේ තියෙනා ඒ ආభాෂය සමහර වෙලාවට අපි දන්නේ නැහැ ඔවුන් තුළ මේ DNA එක තියනවාද කියන එක. හැබැයි ඔවුන්ට පුදුමාකාර ආදරයක් සහ ඔවුන්ගේ බඳව ඇති වුණා ආශාව නිසා අපි බලමු යුදෙව්වන් සහ අපි අතර සංස්කෘතික සම්බන්ධතා තියෙනවද කියන එක. ඔව් අපි අතර සම්බන්ධතා තියෙනවා. ඒ තමයි යුදෙව්වන්ගේ බැලුවොත් එහෙම අප්‍රේල් මාසයේ ඔවුන්ගේ අලුත් අවුරුද්ද පටන් ගැනීම. ඒ වගේම ඔවුන්ට තියෙනවා මංගල්‍ය 7නුත් පළවෙනි මංගල්‍යය පටන් ගන්නවා මෙම අප්‍රේල් මාසයේ නිසන් මාසයේ. ඒ වගේම තමයි අපිට බලන්න පුළුවන් ශ්‍රී ලංකාවේ බැලුවොත් එහෙම සිංහල දෙමළ අයට තියෙනවා මේ අලුත් අවුරුද්ද මෙම අප්‍රේල් මාසය තුලදී තමයි පටන් ගන්නෙ. ඊශ්‍රායලයේ බැලුවොත් එහෙම පළමු අස්වනු කපන කාලය පටන් ගන්නවා ඔවුන්ගේ මේ ඇග්‍රිකල්චර් පිළිබඳව. ඒ වගේම ලංකාවෙත් මේ සිංහල අවුරුද්දේ එක්තරා අංගයක් තමයි මේ ඇග්‍රිකල්චර් එහෙම නැත්නම් ඒ පිළිබඳව ගොවිතැන පිළිබඳව පටන් ගැනීම. ඒ වගේම බැලුවොත් ශ්‍රී ලංකාව සහ ඊශ්‍රායල කියන මේ රටවල් දෙකේම එකම අවුරුද්ද තමයි නිදහස ලබන්නේ මේ බ්‍රිතාන්‍යය තුලින්. ඒ තමයි ඊශ්‍රායලයේ 1948 මැයි 14 වෙනිදා ඔවුන්ට නිදහස ලැබෙනවා. ඔවුන් ඊශ්‍රායලයේ නැවත ඊශ්‍රායලයක් විදිහට පිහිටවනවා පරණ ඊශ්‍රායලයේ නැතුව ගියයින් පසුව. ඒ වගේම ශ්‍රී ලංකාවත් 1948 පෙබරවාරි 4 නැවත නිදහස ලබනවා ඉංග්‍රීසින්ගෙන්. ඒ වගේම බැලුවොත් එහෙම මේ රටවල් දෙක අතර මේ ජාතීන් දෙක යුදෙව් කියන ජාතියත් ඒ වගේම ශ්‍රී ලංකන් කියන මේ ජාති දෙක ඉතාමත් පුංචි ජාති දෙකක් කොට්ටාශයක් විදිහට තමයි දකින්නට පුළුවන්. ඒ වගේම ලෝකයේ IQ මට්ටමේ කියන්නේ ඉහළම ප්‍රතිශතයක් තියෙන ලෝකයේ බොහෝ තැන්වල අද ප්‍රඥාවන්තව ඉහළ තැන්වල සිටින්නේ අද යුදෙව්වෝ. ඒ වගේම දෙවනි කොට්ටාශය විදිහට දකින්න පුළුවන් අපේ ශ්‍රී ලාංකිකයෝ. ඒක තමයි IQ මට්ටමේ පළමු තැන ඊශ්‍රායලයත් ඒ වගේම දෙවෙනි තැන ශ්‍රී ලංකාව විදිහට අපිට දකින්නට පුළුවන්. ඒ වගේම මේ රටවල් ප්‍රමාණය බැලුවොත් එම ඊශ්‍රායලය සහ ලංකාව කියන්නේ ඉතාමත් පුංචි රටවල් දෙකක්. මෙම ජාතීන් දෙකොල්ලම ඉතාමත් කෙටි ප්‍රමාණයක් කියන එක තමයි අපිට පෙන්වන්නේ. ඒ වගේම මොවුන්ගේ සංස්කෘතික මට්ටමේ අපි ඉස්සෙල්ලා කතා කරා වගේ උන්ගේ මූලික වෙන්නේ ගොවිතැන පිළිබඳව තමයි. යුදෙව් වගේ පළමු තැන තමයි ගොවිතැන පිළිබඳව කතා කරන්නේ උන්ගේ බයිබලයේ පුරාවට. ඒ වගේම ශ්‍රී ලාංකිකයන්ගේ අපේ බැලුවොත් එහෙම සිංහල දෙමළ ජාතීන්ගේ තියෙන්නේ මූලිකම දේ තමයි ගොවිතැන පිළිබඳව තමයි අපේ සෑම සංස්කෘතියක්ම මුල් කරගෙන තියෙන්නේ. අපි කියන්නේ වැවයි දාගැබයි ගමයි පන්සලයි කියලා අන්න ඒ දෙයට සමානව යුදෙව්වන්ගේ තියෙනවා. ඒ තමා අංශේ ඊගාවට ඔවුන්ගේ ඊශ්‍රායල් රාජ්‍ය ඔවුන්ගේ අනපනත්වල තුල තියෙන මේ මොඑඩීම් ඒ කියන්නේ මංගල්‍යයන් පිළිබඳව.
මේ ආකාරයට ඒ විතරක් නෙමෙයි අපේ සංස්කෘතික මට්ටම පවුල තුල තියෙනා වූ ඒ දේ සම්බන්ධතාවය යුදෙව්වන්ගේ බැලුවොත් එම මේ පවුල තුල එකමුතුකම සහ ඔවුන් පවුල තුල ඉතාමත් ආරක්ෂිතභාවයක් තියෙනවා. ඒ වගේම අපේ ශ්‍රී ලාංකිකයන් තුලත් බැලුවොත් එහෙම අම්මලා තාත්තලා සහෝදර සහෝදරියෝ මේ එක පවුලක් විදියට අපිට දකින්නට පුළුවන්. ඒ විතරක් නෙමෙයි යුදෙව්වන්ගේ හීබ්‍රු භාෂාව සහ සිංහල භාෂාව ඉතා සමීපයි. අපි බැලුවොත් මොනවාද සමානකම්? අපේ පසෙන් අම්මට අම්මා කියන විට ඔවුන් කියනවා ඔවුන්ගේ බසින් ඊමා. අපි එක කියනකොට ඔවුන් ඒකාද. අපි නයා කියනකොට ඔවුන් නාකාෂ්. ඒ වගේම පියාට හිදිෂ් භාෂාවෙන් කියනවා නම් තාත්තේ. එහෙම නැත්නම් අපි පියාට කතා කරන්නේ තාත්තා කියන එක. ඔවුන් කියන්නේ තාත්තේ කියලා. වඩා බොහෝ දේවල් තියෙනවා. නමුත් මට කෙටියෙන් පමණයි ඔබට මේ පිළිබඳව කියන්නට හැකියාව තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අදත් පන්සල්වල ඔබට දකින්නට පුළුවන් මේ කැටයම් අතරේ තියෙනවා මේ තරුවක් හැඩයට තියෙන කැටයම්. ඒකට කියනවා සත්කොන කියන එක. ඉතින් මෙයට කියනවා මගෙන් දාවිද්. එහෙම නැත්නම් දාවිද්ගේ තාරකාව කියලා මෙම යුද්ධ තමන්ගේ ඊශ්‍රායලය සහ තමන්ගේ ජාතිය පිළිබඳව පිළිබිඹු වෙන්නා වූ අනන්‍යතාවය පෙන්වන්නා වූ ලාංඡනය. මේ යුදෙව්වෝ ඒ කාලේ ඇවිල්ලා ඇත්තටම බෞද්ධ ජනතාවත් එක්ක ඉතාමත් සුහදව ජීවත් වුණා. ඒ විතරක් නෙමෙයි බෞද්ධ ජනතාවට ගොඩාක් උදව් කරා. අදටත් අපි දකින්නට පුළුවන් ඒ නිසාම තමයි. ඉතින් ඒක නිසාම තමයි අදටත් ඊශ්‍රායලට යම් දෙයක් වුණාම අපේ සංඝයා වහන්සේලා, හාමුදුරුවන් වහන්සේලා පාරට බහැලා ඊශ්‍රායලය වෙනුවෙන් හිටගන්නේ. අපිට දකින්නට පුළුවන් මේ පරම්පරාගත අපේ බෞද්ධ උරුමය පිළිබඳව යුදෙව්වෝ ඉතාමත් ආරක්ෂිතව බෞද්ධයන්ට උදව් කළ බව අපිට පැහැදිලිව පේනවා. බොහෝ අය හිතනවා මේ බෞද්ධ සංඝයාවන් වහන්සේලා ඔවුන් එළියට ඇවිල්ලා ඊශ්‍රායලය වෙනුවෙන් කතා කරන්නේ ඊශ්‍රායලය අදටත් අපිට කරලා තියෙන ඒ දේවල් පිළිබඳව ඉතිහාසයේ ඉඳන් අද වෙනකන් ඔවුන්ගේ ඒ කෙලෙහි ගුණ සහ කෘත ගුණ දක්වන්නටයි. ඒ විතරක් නෙමෙයි බෞද්ධ සංඝයා වහන්සේලා පැහැදිලිව දන්නවා තුල සහ එහෙම නැත්නම් යුදෙව්වන් තුල මහත් සම්බන්ධකමක් තියෙනවා කියන එක. ඒ විතරක් නෙමෙයි අපිට තවත් වැඩිදුරට බලනවා නම් අදටත් යුදෙව්වන්ව වලලා දාපු සොහොන් ස්මාරක එහෙම නැත්නම් ඒ සියවස් ගණනාවක් පැරණි මිහිදන් කළ ස්ථාන අදටත් දකින්නට පුළුවන් ඒ හේබ්‍රෙව් අකුරු තුලින්. දැන් මෙච්චර ඉතිහාසයක් තිබිලත් මෙච්චර කාලයක් ඉඳලා යුදෙව්වෝ ශ්‍රී ලංකාවට ඇවිල්ලා බිම් අඟලක් අරගෙන නැහැ. හැබැයි පහුගිය දවසකදී මෙන්න මේ වගේ දෙයක් වුණා. ඒ තමයි ආරුගම්බේ. යුදෙව්වෝ ඇවිල්ලා ඇත්තටම ඔවුන් කැමති දෙයක් තමයි ඔවුන්ගේ වන්දනාමාන කරගන්න තමන්ට අවශ්‍ය තැනක් ඔවුන් සපයාගත්තා. ඒක తాවකාලික තැන. මොකද යුදෙව්වන්ගේ පැමිණීම ඉතාමත් වැඩි වුණ පහුගිය කාලයේදී ඊට හේතුව කොවිඩ් වසංගතයෙන් පස්සේ අපේ ශ්‍රී ලංකාවට කිසිම ටුවරිස්ට් කෙනෙක් එහෙම නැත්නම් විදේශ සංචාරකයෙක් ආවේ නැහැ. හැබැයි මුලින්ම ඊශ්‍රායලය තමා එන්න ගත්තේ. ඒකට හේතුව ඊශ්‍රායලෙන් ලංකාවට පැමිණලා ඕන් මුළු ලෝකෙටම ප්‍රසිද්ධ කරා අරුගම්බේ කියන චිත්‍රපටයක්. මේ චිත්‍රපටයෙන් පස්සේ මුළු ලෝකෙ හිටපු සියලුම දෙනා මේ අරුගම්බේ වෙතට එන්නට හැදුවා. මොකද ඒකට හේතුව එහි පෙන්වව දර්ශන සහ ඔවුන් ලෝකෙට මහත් පණිවිඩයක් දුන්නා මේ වගේ වැටලා ඉන්න මේ රටකට උදව් කරන්න එන්න කියන එක. හැබැයි ඊට පස්සේ තමයි මේ සර්ෆ් ක්‍රීඩාව පිළිබඳව දැක්කූ සියලු දෙනාම එන්නට පටන් ගත්තේ. ඒ විතරක් නෙමෙයි. ඉතින් ඔවුන් ආවට පස්සේ විශේෂයෙන්ම බැලුත් එහෙම යුදෙව්වෝ ආවට පස්සේ ඔවුන් එකම දේ තමයි ඔවුන් කැමති හැම සිකුරාදා දවසේම ඔවුන්ගේ යාඥාවන් පිළිපදින්නට. ඉතින් ඒක නිසා ඔවුන් මේ පුංචි කබාද් එහෙම නැත්නම් නිවසක් තැනුවා කියලා මේ කුපිත වුණු මුස්ලිම් മന്ത്രിවරු මේ පිළිබඳව කොහොම හරි යෝජනාවක් යොදලා අවසානයේදී ඔවුන්ගේ ඒ සියලු දෙම වසලා දැම්ම. බලන්න අපි කෘතගුණ සලකපු ආකාරයද මේ. මොකද මේ මුස්ලිම් മന്ത്രിවරු දැනගත්තා ඉදිරියට යුදෙව්වෝ ආවොත් නම් අපිට මේ රටේ ඉන්න හම්බෙන්න තැනක් නැති වෙනවා කියන එක. මේ බයට ඔවුන්ට කරන්න පුළුවන් උපරිම දේ කරන්න ගත්තා. හැබැයි ශ්‍රී ලාංකිකයෝ විදිහට අපි අදටත් ඊශ්‍රායලයත් යුදෙව්වත් සමග අපි හිටගෙන ඉන්නේ. නෙමේ අපි යුදෙව්වන් පිළිබඳව බැලුවොත් එහෙනම් අපිට පුදුමාකාර දේවල් අපේ රටට කරලා තියෙන්නේ. අද බලමු. ලංකාවට විශේෂ ආදායමක් ගේන දේ තමයි මේ තේ කියන දේ. ලංකාවට මූලිකව ආදායම ලබා දෙන්නේ තේ. ඔබ දන්නවද කවුද මේ තේ කියන දේ ලංකාවට හඳුන්වලා දීලා ඒ පිළිබඳව මහත්සේ ලංකාව තුල ප්‍රචලිත කරපු පුද්ගලයෝ කවුද කියන එක. ඒ තමයි ඩි වෝමස් බ්‍රදර්ස් කියන මෙම යුදෙව් සහෝදරයෝ දෙන්න තමයි ලංකාවේ තේ ප්‍රසිද්ධ කරලා තේ හඳුන්වලා ලංකාවට දුන්නේ. නෙමේ ලංකාවට කෝපි පවා හඳුන්වනු ලබන්නේ මොවුන් දෙදෙනා විසින්. මොවුන් ජර්මන් ජාතික යුදෙව්වන්.
අදටත් අපි ඒ තුලින් ඔබ බොන තේ කහට ටිකක් හෝ එහෙම නැත්නම් පිටරටට යවන මේ තේ ටිකක් හෝ එයින් ලැබෙන මුදලක් හෝ ඔබට ලැබෙනවා නම් අද ලංකාවට ආදායමක් මේ සියලු දේ කලේ යුදෙව්වෝ. ඒ විතරක් නෙමෙයි ඔබගෙන් මම මේ අහන ප්‍රශ්නයක්. අද බොහෝ අය කෑ ගහනවා ඉරානය අපේ තේය ලබා ගන්නවා. හැබැයි ඔවුන් තමයි අපේ හොඳම මිතුරා කියලා. ආදරණීය සහෝදරයා සහෝදරිය නිකමට හිතන්න අද මේ යුදෙව් ඩි වෝම්ස් බ්‍රදර්ස්ලා ලංකාවට තේ ගෙනාවේ නැත්නම් ඉරානයට තේ ටිකක් තියා අපිට තේ ටිකක් තියා බොන්නට හම්බෙන්නේ වතුර තමයි බොන්න වෙන්නේ. ඔබ බලන්න මේ වෝමස් බ්‍රදර්ස්ලා පිළිබඳව ඔබට ඉන්ටර්නෙට් එකෙන් ඒ පිළිබඳව දකින්නට හැකියාව තියෙනවා. ඒ වගේම ශ්‍රී ලාංකික අධ්‍යාපන ශාස්ත්‍රයේ මහඟු දෙයක් කරපු කෙනෙක් තමයි මේ මියුසියස් කියන කාන්තාව. ඒ තමයි මාරි මියුසියස් හිගෙන් කියන ජර්මන් යුදෙව් කාන්තාව. එතකොට මේ මැතිනිය තමයි ලංකාවේ අධ්‍යාපන ශාස්ත්‍රයට ඉතාමත් පුදුමාකාර සහයෝගයක් දැක්වුවේ. ඉතින් ඇය තමයි අද මියුසියස් කොලෙජ් එක එහෙම නැත්නම් මේ මාරි මියුසියස් කියන තැනැත්තිය විසින් මේ මියුසියස් කොලෙජ් එක නිර්මාණය කරලා බොහෝ පාසල් නිර්මාණය කරන්නට ඇයට හැකියාව ලැබුණේ. ඇය යුදෙව් කාන්තාවක් ජර්මන් ජාතික. යුදෙව් හාමුදුරු කෙනෙක් ඉන්නවා. ඒ තමයි වෙනරබල් නයන පනිකා කියන මේ බෞද්ධ හාමුදුරු කෙනෙක්. ඔහු යුදෙව්වෙක්. ඔහු බෞද්ධ ආගම වැළඳගෙන ඒ වගේම බුද්දිස්ට් ස්කෝලර්ස් කෙනෙක් විදිහට මේ බෞද්ධ ආගම පිළිබඳව බොහෝ දෙයක් කරපු අයෙක්. තවත් යුදෙව්වෙක් තමයි අපි බැලුවොත් එහෙම විශේෂිත වූ අල්රික් ප්ලෙස්නර් කියන මේ පුද්ගලයා විසින් ලංකාවේ තිබුණා වූ ඒ ඉදිකිරීම ශාස්ත්‍රයේ මහඟු දෙයක් කරපු කෙනෙක්. ඔහු 1960 දී ඔහු විසින් ඒකල ඉන්ඩස්ට්‍රියල් ස්ටේට් එක ඔහු විසින් නිර්මාණය කරනු ලබනවා. ආකිටෙක්ට් කෙනෙක්. ඒ වගේම අපිට බලන්න පුළුවන් 1911 මේක අපේ ඉගෙනී පාසල් වල නිතරම කියන කෙනෙක් තමයි මේ ලෙනාඩ් වුල්ෆ් කියන බ්‍රිතාන්‍ය ජාතිකයා. ඔහු විසින් ලියන ලද බොහෝ පොත් අපි අදටත් මේ පාසල් වල කියනවා. ඒ තමයි මේ ලෙනාඩ් වුල්ෆ් කියන්නේ බ්‍රිතාන්‍ය යුදෙවෙක්. ලංකාව පිළිබඳව මහත් පොත් ගොන්නක් ලියා තිබුණා. දැන් මොවුන් මේ මහත් දේවල් කරත් කොපමණ දේවල් කරත් අද වෙනකොට ලංකාවේ කිසිම බිම් අඟලක්වත් අල්ලාගෙන නැහැ. පහුගිය කාලේ මේ සම්බන්ධව ඊශ්‍රායලයට ඉඟි පළ වුණා මේ අපේ අතහැරලා ගිය අපේ සහෝදරයෝ කොට්ටාශයක් අපේ DNA අපේ රුධිරයේ තියෙන කොට්ටාශය තමයි මේ ශ්‍රී ලංකාව තුල වාසය කරන්නේ කියන එක. ඉතින් ඔක්තෝබර් 7 වෙනිදා මේ හමාස් සහ ඒ වගේම ඊශ්‍රායල අතර ඇති වූ යුද්ධයේදී මේන් පසුව ශ්‍රී ලංකාවට 40000ක පමණ රැකියා අවස්ථාවන් ඊශ්‍රායල් ලබා දෙනවා. දැනගෙන හිටියා මේ තමා අපේ සහෝදරවරුන් කියන එක. ඔබෙන් අහන එක්තරා දෙයක් තමා සිංහල දෙමළ බර්ගර් සහෝදර සහෝදරියන්ගේ. මේ කාලයේදී අපිට දකින්නට පුළුවන් මෙම යුදමය වාතාවරණය තුලින් ඊශ්‍රායලයේ ගාසා ප්‍රශ්නය තුලින් ඒ වගේම මෙම ඉරානය සහ ඊශ්‍රායලය ඇමරිකාව තුලින් මේ කතා බහේදී අපිට දකින්නට පුළුවන් අපේ ශ්‍රී ලාංකිකයෝ පුදුමාකාර විදිහට වෛර වෙන්නට උත්සාහ කරනවා මේ යුදෙව්වන් සමග. මුජබි රහුමාන් එහෙම නැත්නම් මෙම රවුෆ් හකීම් කියන මෙම අමාත්‍යවරුන්ගේ තරහ මරාව පිරිමහ ගන්නට බොහෝ දේවල් කරන අතරේදී අපේ ඉන්නා වූ සියලු දෙනාත් ඒකට හවුල් වෙන්න ගත්තා. මම ඔබෙන් අහන තව එක්තරා ප්‍රශ්නේ මෙන්න මේකයි. අද යුදෙව්වෝ ශ්‍රී ලංකාවට කරපු වරද කුමක්ද? අද යුදෙව්වෝ ඔබේ පවුලට කරපු විනාශය මොකක්ද? අද යුදෙව්වෝ ඔබට කරපු වරද විනාශය කුමක්ද? අන්නයිගේ තරහ මරාව පිරිමහ ගන්නට ඔබත් උදව් කරලා ඔබ ලබා ගන්නා ප්‍රතිලාභය කුමක්ද? මේ නිසා තමයි පැහැදිලිව බයිබලයේ වචනයක් තියෙන්නේ. ඒ තමයි දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට කියනවා නුඹට ආශිර්වාද කරන්නන්ට මම ආශිර්වාද කරනවා. නුඹට ශාප කරන්නන්ට මම ශාප කරනවා. ආදරණීය සහෝදරයා සහෝදරිය. මෙම වීඩියෝ එක සමහර වෙලාවට බෞද්ධ කෙනෙක් බලන්නට පුළුවන්, දමිළ කෙනෙක් බලන්නට පුළුවන්, මුස්ලිම් කෙනෙක් බලන්නට පුළුවන්. මගේ ආදරණීය සහෝදරයා සහෝදරිය. ඔබත් යහපත් ආකාරයෙන් ජීවත් වෙනවා නම් අපේ රට තුල අපිට කිසිම කරදරයක් කරේ නැත්නම් යුදෙව්වෝ අනිත් අයගේ ප්‍රශ්නයකට අද මුළු මුස්ලිම් ජනතාවම එකතු වෙලා අද ඔවුන් වෙනුවෙන් හඬා නැගිටිනවා. හැබැයි නිකමට හිතන්න අපේ රටේ ප්‍රශ්නයක් වුණා කියලා අපි වෙනුවෙන් කතා කරන්න ඉන්නේ කවුද? කවුරුත් නැහැ. ඒ වගේම සහෝදරයා සහෝදරිය විශේෂයෙන්ම කියන්න ඕනේ සෑම මුස්ලිම් සහෝදරයෙක් සහෝදරියෙක්ම මොවුන් මේ ඊශ්‍රායලට විරුද්ධ අය නෙමෙයි. බොහෝ වෙලාවට අද දැක්කොත් එහෙම අරාබියේ බොහෝ රටවල් අද ඊශ්‍රායල් වලට ආදරේ, ඒ වගේම ඊශ්‍රායල් වෙනුවෙන් හිටගන්න රටවල් අපි දකිනවා. අද ඩුබායි, ඒ වගේම කුවේට්, ඒ වගේම බැලුවොත් එහෙම අපි සෞදි අරේබියාවේ මේ සෑම
මුස්ලිම් අයකෙකුම ඊශ්‍රායල පිළිබඳව තියෙන යහපත් අදහසක්. ඔවුන් කියන්නේ අපි ඉස්මායිල්ගේ දරුවෝ. ඒ කියන්නේ ආබ්‍රහම්ගේ පුතෙක් වූ ඉස්මායිල්ගේ දරුවෝන් විදිහට සලකන්නේ. ඒක යුදෙව්වන්ව සලකන්නේ ඒ ඊසාගේ දරුවෝ විදිහට. ඉතින් අපේ රටේ ඉන්න අය කොහෙන් ආවද කොයි පැත්තෙන්ද ආවද කියන එක මම දන්නේ නැහැ. හරි මුස්ලිම් අයෙක් තුල ඇති වෙන්නේ ඊශ්‍රායල යුදෙව්වන් පිළිබඳව සහෝදර හැඟීමක්. මේ ප්‍රශ්නවලදී අපි මැදිහත් වෙන්නේ නැතිව අපි හැමෝ සමග සාමදාන ජීවත් වීම තමයි වැදගත් වෙන්නේ. යුදෙව්වා කියන්නේ පෞද්ගලිකව මමත් දරන්නේ මේ අපේ සහෝදරයෝ. ඕනම ශ්‍රී ලාංකිකයෙක් ඊශ්‍රායලට ගියොත් ඔවුන් කියන්නේ මේ අපේ දෙවෙනි මව්බිම. මේක අපේ මව්බිම. මෙතෙක් කාලයක් වුණා වූ සෑම යුදමය වාතාවරණයකදී එක ශ්‍රී ලාංකිකයෙක්වත් ඊශ්‍රායලය අතහැර ඉන්නේ නැත්තේ ඔවුන් ඒ රටට පණ වගේ ආදරේ. ඒක නිසා ආදරණීය සහෝදර සහෝදරිය මම ඔබට කියන්නේ ඔබත් බලන්න. ඔබ මේ මං කියපු දේවල්ම ඔබ හිතන්නේ නැතිව මේ පිළිබඳව ඔබ ඉන්ටර්නෙට් එකේ ගිහලා ඔබ මේ පිළිබඳව හදාarලා බලන්න. ඔබටත් සත්‍ය පැහැදිලි වෙයි.